ආයිබෝන් යාළුවනේ. මේ රෙසිපි YouTube channel එකට ඔබ ආදරයෙන් පිළිගන්නවා. අද උදේම ඇහැරන ගාම අපේ නෝනා කියනවා බලමලු කරයක් කන්න ඕන කියලා. ඒ හින්දා මම හිතුවා අද ඔකට බලමලු කරයක් දෙන්න. හරි. අපි එහෙනම් දැන් බලමු අපිට බලමලු කරය හදාගන්න අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. ඒ හින්දා අපි යන් අපේ කිචන් එකට. ඒ වගේම මතක ඇතුව අපිව subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරගෙන යන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඉවරටම බලන්න කියලා මම ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. කැබලි වලට කපාගත්ත බලමාලු 500ක්. බැඳපු තුණු 5, ගම්මිරිස් කුඩු, කහ කුඩු, මිරිස් කුඩු, අමුතුන 5, අබ, ලුණු, හදාගත්තු සුදු ලුණු ටිකක්, කරපිංචා, ලුණු ගෙඩි 2ක්, අවුමිරිස් කරල් 2ක්, කොච්චි කරලක්, රම්පේ, ගොරකා, කුරුදු, උලුහා.